BetaFPV VR02 Google එක හොඳද EV800D එකද හොඳ BetaFPV VR2 එක මං හිතන්නේ සිංගල් රිසීවර් එකක් නේ ඔයිට බලන්න ඒක අර ඉන්බිල්ට් රිසීවර් එකක් තියෙන ඒ මෙන්ටරත් ඉන්බිල්ට් තියෙන්නේ මං හිතන විදිහට ඒක අර මේ ටයිනි වුඩ් වලට එන Google එක ඒ කියන්නේ මේකේ දැන් මේකේ ඇන්ටනස් එහෙම ඔක්කොම එන්නේ Google එක ඇතුළෙමයි දැන් මේ BetaFPV VR2 Google එක හදලා තියෙන්නේ අර ටයිනි වුඩ් කියන්නේ පොඩි ඉන්ඩෝ වගේ ෆ්ලයි කරන ඒවට ගැලපෙන්න හදපු Google එක තමයි ඕක. ඉතින් නිකන් අපි 5 ඉන්චයක් වගේ ටිකක් දුර යවන්න එහෙම අමාරුයි. ටිකක් දුර කියන්නේ මීටර් 100 200ක් යද්දී මම හිතන්නේ සිග්නල් ලොස් වෙයි. ඊට වඩා මේ EV800D එක මාර හොඳයි කියන්නේ. EV800D එක කියන්නේ බොක්ස් Google එකක් උනාට ඔය නිය ෆැක්චර් එක රිසීවර් එක මට්ටමේම තියෙනවා. මේ කියන්නේ ඩයිවර්සිටි රිසීවර්ත් එක්කනේ තියෙන්නේ. එතකොට ඒක සැලකියුවා කියන්නේ අනිවාර්යෙන් රිසීවර් ඩයිවර්සිටි තියෙන්න ඕන Google එකකට. ඒක පාවිච්චි කරපු රිසීවර් දඩුවා රිසීවර් ඩයිවර්සිටි නැතුණා කොච්චර කෙලවෙනවද කියලා. මොකද Google එක කියන්නේ Google එක සහ VTX එක කියන්නේ ඩ්‍රෝන් එක හොඳටම තියෙන්න ඕන දෙකක්. මොකද S2 සමානයි Google එකයි VTX එකයි කැම් එකයි. අපි ඩ්‍රෝන් එකෙන් කරන හැම දෙයක්ම පේන්නේ අපිට Google එකෙන්. ඉතින් ඩ්‍රෝන් එකෙන් එන වීඩියෝ එක අපිට හැමතිස්සෙම කැප්චර් වෙන්න ඕන නැත්නම් ෆ්ලයි කරන්න බෑ. ඒ කියන්නේ ඔයාගේ ස්කිල් එක ඉම්ප්‍රූව් වෙන්නත් අනිවාර්යෙන් Google එක බලපානවා. ඒක හොඳටම දන්නවා. මොකද මම පටන් ගත්තේ EV100 එකෙන් ප්‍රදීප් පටන් ගත්තේ මම හිතන්නේ VR006 එකෙන්. හැබැයි අපි දෙන්නම ෆැට් චාක් වලට මාරු වුණාම ෆැට් චාක් ඊට පස්සේ ඩයිවර්සිටි රිසීවර්ස් වලට මාරු වුණාම අපිට ඒකේ තිබිච්ච කොන්ෆිඩන්ස් එක සහ ඒකෙන් අපිට වෙනස ඒක පට්ට ඉම්ප්‍රූව්මන්ට් එකක් අපේ මේ ස්කිල් එක හදාගන්න. කියන්නේ අර සමහර අපි normal Google එකෙන් යන්න බය වෙච්ච තැන් වලත් බය නැතුව යන්න පුළුවන් වුණා ඒ Google එක අප්ඩේට් කරාම.